හායි යාළුවනේ, අද මගේ උදේ දවස කොහොමද පටන් ගත්තේ කියලා ඔයාලත් එක්ක ෂෙයා කරන්න හිතුණා. අද උදේම නැගිටලා ඉස්සෙල්ලාම ඇඳත් හදලා ඉවර කරලා ඊට පස්සේ දත් මැදලා මූණ ටිකක් සෝදගත්තා. හොඳ උණු උණු තේ එකක් හදාගෙන නිදහසේ බිව්වා. ඊට පස්සේ බඩගිනි හිතුණ නිසා ගෙදර අයටත් එක්ක ඉස්සු දාපු උණු උණු නූඩ්ල්ස් එකක් හැදුවා. දවස ලස්සනව පටන් ගන්න මේ පොඩි දේවල් හොඳටෝම ඇති. ඒ වගේම අද දවස හොඳ දවසක් වෙයි. ඔයාලගේ අද දවසත් හොඳ දවසක් වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔයාලා දෙන මේ හැම ලයික් එකක්ම කමෙන්ට් එකක්ම මට ලොකු හයියක්. ස්තුතියි හැමෝටම මගේ මේ උදේ වරුව ගත වුණ පොඩි වීඩියෝ එක බැලුවට.